මෙහෙම කන්න වීඩියෝ එක සේව් කරගන්න. බෝඩි මේ ඉන්නේ අක්කේ රයිස් කුකර් එකෙන් හදාගන්න පුළුවන් රෙසිපි එකක් ගේන්න. එහෙම කියපු ඔයාටයි අද වීඩියෝ එක. මල් වගේ බාස්මති උයන්න හාල් ටික හොදලා විනාඩි 10ක් 15ක් පැගෙන්න තියන්න ඕනේ. අද අපි හදන්නේ වෙජිටබල් පිලව්. වෙජිටබල්ස් නිසා ඔයා කැමති එළවලුවක් මේකට එකතු කරගන්න පුළුවන්. මම එකතු කරන හැමදේම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. වතුර බේරෙන්න අරපු හාල් ටිකත් මේකට එකතු කරලා විනාඩියක් දෙකක් බෙදෙන්න දෙන්න. දැන් වතුර හෝ චිකන් ස්ටොක් එකතු කරන්න. අවසානයේ රසායනවලුනුත් එක්ක මම සඳහන් කරලා තියෙන ප්‍රමාණයෙන් සීනි එකතු කරන්න. ඉදුණු බත් ඇට පොඩි නොවෙන්න ගෑරප්පුවෙන් මෙන්න මේ විදිහට තුනී කරගෙන රස බලන්න. දැන් රස බලන වෙලාව. මම හැදුවේ ගෑස් කුකර් එකේ වුණාට ඔයාලට රයිස් කුකර් එකේ හදන්න පුළුවන් කියලා අමතක කරන්න එපා. ඉතින් මේක රස බැලුවොත් මටත් රස කියන්න. ගෙහෙන් එන්න සුබ දවසක්.